ഞാൻ ആരംഭിക്കുന്നു. തിരുവോം തിരുവോം സർനാസ് സർന സ്വാമിനാസ് അവസരം. ഗുഡ് ഇവന ആരംഭിക്കുന്നു. മുനിതാപി മഹാത്മാ കൊന്ന സ്വാമിനാസ് വെടുമാവതാല് പൂജ്യപാദ തപോനി രത്നസ്വാമിനാസ് യാത്ര വെടുമാസിട്ടുന്ന മഹാസംഗ്രഹത്തിന് അവസരായി യാതൊരു സഹോദര സഹോദരിയണി പിന്ന സഹോദര സഹോദരിയണി അപ്പക്കരെ അണുകമ്പായി നൊക്കടുവ പാർത്താകാവ് അഭിധർമ്മ ദേശനാവേ ദേശനാമാലാവേ തവത് ഇരുതാ ദാവ് സന്ധ്യാവക്ക് മേ പാത്തന്ന മേ ദേശനാവർ സന്ധായ സ്വാമി ആസ്ഥാപ സമസംബന്ധ വെച്ചിട്ടുണ്ട് അപ്പൊ സിലുദിനാവ് സാധുനാദ്യ പാത്ത പൂജ്യപാദ തപോണി രത്നസ്വാമി നാസിര ആരാധന ഗ്രസിട്ടു അപ്പൊ സിലുദിനാ തിസ്രം സാഹിത്യ പഞ്ചശീലെ പേട്ടു അന്നാനുധ്രുവ ഏ പരമ ഗാംഭീര ശ്രീ സദ്ധർമ്മ ദശാവതാരം സാധു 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 തിരുവനസാരനായി കരുണാകാന്ത പിൻവത്നി പലമിയമ തിസേന സഹിത പഞ്ചശീല സമ്പത്തി പിഹിതന്നിട്ട് നമസ്കാരേ കിയന്ന് നമോ തസ് ഭഗവതു അർഹതോ സമ്മസംബുദ്ധസ് നമോ തസ് ഭഗവതു അർഹതോ സമ്മസംബുദ്ധസ് നമോ തസ് ഭഗവതു സമ്മസംബുദ്ധസ് ബുദ്ധാൻ ശരണാൻ ഗച്ഛാമി ബുദ്ധാൻ ശരണാൻ ഗച്ഛാമി ധമ്മാൻ ശരണാൻ ഗച്ഛാമി ധമ്മാൻ ശരണാൻ ഗച്ഛാമി സംഘാൻ ശരണാൻ ഗച്ഛാമി സംഘാൻ ശരണാൻ ഗച്ഛാമി ദ്വിതീയംപി ബുദ്ധാൻ ശരണാൻ ഗച്ഛാമി ദ്വിതീയംപി ധമ്മാൻ ശരണാൻ ഗച്ഛാമി ദ്വിതീയംപി ധമ്മാൻ ശരണാൻ ഗച്ഛാമി ദ്വിതീയംപി സംഘാൻ ശരണാൻ ഗച്ഛാമി ദ്വിതീയംപി സംഘാൻ ശരണാൻ ഗച്ഛാമി തതീയംപി ബുദ്ധാൻ ശരണാൻ ഗച്ഛാമി തതീയംപി ബുദ്ധാൻ ശരണാൻ ഗച്ഛാമി തതീയംപി ധമ്മാൻ ശരണാൻ ഗച്ഛാമി തതീയംപി ധമ്മാൻ ശരണാൻ ഗച്ഛാമി തതീയംപി സംഘാൻ ശരണാൻ ഗച്ഛാമി തതീയംപി സംഘാൻ ശരണാൻ ഗച്ഛാമി തിസരണ ഗമനാൻ സമ്പൂർണാൻ ീരമണീ സിക്കാപദം സമാധ്യാമി പാതാവീരമണീ സിക്കാപദം സമാധ്യാമി അതിന്നാദാനാവീരമണീ സിക്കാപദം സമാധ്യാമി കാമീ സുമിച്ചാചാരാവീരമണി സിക്കാപദം സമാധ്യാമി മുസാവാദാവീരമണി സിക്കാപദം സമാധ്യാമി സുരാമീരയമച പമാദട്ടാനാവീരമണി സിക്കാപദം സമാധ്യാമി സുരാമീരയമചപമാദട്ടാനാവീരമണി സിക്കാപദം മീതി ശരണ സഹിത ഊ മീതി ശരണ പഞ്ചശീലയ പഞ്ചശീലയ മാർഗഫല മാർഗഫല നിവം അവബോധ വീമ പിനിസമ നിവം അവബോധ വീമ പിനിസമ ഹേതുവേവാ ഇസ്രനീന സാദ്യം പഞ്ചശീലം ധമ്മം സാധുക്കാൻ സുരക്ഷിതം കത്വാ അപമാദേന സമ്പാദേത് അഹം വന്ദേ സാധു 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 സമന്ത ചക്രവാലേസു അത്ര ഗച്ഛന്തു ദേവത സദ്ധമ്മം മുനിരാജസ് സുനന്തു സഗ് മുക്തം ധമ്മ ശ്രവണ കാലു അയം ബദന്ത
Dhammasavana kalu ayam badanta. Dhammasavana kalu ayam badanta. Sadhu, sadhu, sadhu. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Sadhu, sadhu, sadhu. Kaunavante gunabara satpurusa pinvatni. අභිධර්මයේ උගන්වන පාඩම් මාලාවේ 65 වන පත්‍රිකාවයි පාඩම අදත් මේ විදිහට ඔය ඇත්තන්ට සිදු කරන ලබන්නේ. අද දවසේදී රත්නපුර පදිංචි සුපින්වත් ව්‍යාපාරික ජයලාල් පේමසිංහ මැතිතුම් එම පින්වත් සාන්තිරන්තුංග මැතිනිය එම දරුවන් විසින් නිර්මාණය කළ මිනිපුර අමාසාද තපුවන ආරණ සේනාසනයේ සිට අපත් අපසිස්ස අපරේකේ පඤ්ඤාසාර පුරිහාමුදුර සම්බන්ධ වෙනවා. අද පින්බල ධර්මතා දායකත්වයේ තරන්නේ අබුදාබී පරිංචි අපේ පින්වත් ධම්මික ගමගේ මහත්මානා සහ දයාබර මහත්මිය සාතිකමගේ මහත්මිය විසින් විවිධ රටවල සිට ඔය පුණ්‍යවන්තය හැමදිනම අදත් අපි ධර්මයයි ඉගෙන ගන්න සූදානම් වෙන්නේ. චිත්ත චෛතසික පරමාර්ථ ධර්ම දෙකත් චිත්ත වීති සියල්ල ඉගෙනගෙන දැන් අපි රූප පරමාර්ථය ඉගෙන ගන්න සූදානමින් ඊට කලින් අර පාඩම් වල අවසන් පාඩම කරන්නයි අද බලාපොරොත්තු වෙන්නේ. අදින් පස්සේ ඔය පින්වතුන්ට රූප පරමාර්ථය තමයි ඉගෙන ගන්න තියෙන්නේ. අද නැවතත් මානසන්ද චිත්ත වීති මතක් කරනවා. 65 වන පත්‍රිකාව පෙරලා ගන්න ඔබට ලබා දීලා තිබෙන හාමුදුරුවෝ අපි පින්වත් චතුර සචිත් මහත්මාත් පින්වත්නි ඔයත් අහලා තියෙනවා දේවානම්පියතිස්ස මහරහතුමාගේ මිහිඳු මහරහතන් වහන්සේ අහනව අඹ ප්‍රශ්නයක්. මේ අඹ ගස හැර වෙනත් ගස් තියෙනවද කියලා. එදා වගේම අවුරුදු 2000කට විතර පස්සේ අදත් අඹ ගස් තියෙනවා. හැබැයි සමහර පළාත්වල තියෙන අඹ වර්ග වෙනත් පළාත්වලට අරන් ගිහිල්ලා හිටෙව්වට පස්සේ ඵලදාව අඩු වෙනවා. සමහරලාට ගස් ගොඩක් කුරු වගේ වෙනවා. සමහරලාට ගස් ගොඩක් ලොකු වෙනවා, මහත් වෙනවා, ඵලදාව වැඩි වෙනවා. ඒකෙන්ම අඹ අරගෙන තවත් ප්‍රදේශයකට ගියාම කලින් පැත්තේ කුරු ගස් වගේ තිබ්බට මෙහි හොඳට ලොකු මහත් වෙලා හොඳට ඵලතාවක් තියෙනවා. එක එක සිතු නියාමයන් අනුව පවතින පැතිවල සමහර ඒවා දුර්වල වුණත් සමහර පැතිවලට ඒක බොහොම ප්‍රබල විදිහට බලපානවා. හැබැයි අඹගස්වල කලින් තිබ්බ අඹගහේ මොනවද මේ අඹගහට ආවේ කියලා බැලුවොත් ඊටත් කලින් අඹගස්වල ඊටත් කලින් අඹගස්සල මොනවද මෙතෙන්ට ආවේ කියලා ඇහුවොත් ඒ ගහමද මෙතෙන්ට ආවේ කියලා බැලුවොත් ඒ ගහම නෙමෙයි එතන තිබ්බ ස්ථීර දෙයක් ඇවිල්ලා නැහැ. හැබැයි ඒ වර්ගය ඒ වගේ තමයි මිනිස්සෙයින්ගේ. මිනිස්සෙයින්ගේ ගත්තහම දෙවියන්ගේ ගත්තහම බ්‍රහ්මයන්ගේ ගත්තහම සතර අපාගත ඇත්තන්ගේ ගත්තහම මේ හැමෝගේම නාම රූප ධර්මයන්ගේ වැඩපිළිවෙල සිදුවන විදිහක් තියෙනවා. අතන රූප වැඩපිළිවෙලක් ගස්වල එහෙම මෙතන නාමත් එකතු වෙන හින්දා නාම රූප විදිහට පංච උපාදා නස්කන්ධේම වැඩපිළිවෙලක් තියෙන්නේ. එතනදී සාංසාරික සත්ව කතාන්දරයේදී සිතයි හිතේ යෙදෙන චෛතසිකයි හරියට කසාය මුට්ටියක තියෙන වතුරයි කසාය බෙහෙත් රසයි වගේ මුලින්ම අපිට ඒ දෙක ඉගෙන ගන්න වෙනවා හොඳටම.
ඔය පින්වතුන් චිත්ත පරමාර්ථයේ සිට 89ක් ඉගෙන ගත්තා. චෛතසික පරමාර්ථයේ චෛතසික 52ක් ඉගෙන ගත්තා. ඒ හිත්වල යෙදෙන චෛතසික ඉගෙන ගත්තා. සිත් සිස්සා චෛතසිකවල ස්වභාවය හොඳටම තේරුම් අරගෙන ඉගෙන කියාගත් ඔය පින්වතුන් දැන් චිත්ත වීතිත් ඉගෙනගෙන අවසන් කළා. අද මහානාසන චිත්ත වීතිය නැවතත් මතක් කර ගන්න ඕන. මොකද මේක විශේෂයි. පටිච්ච සමුප්පාද ධර්මයේ ඉස්සරහට අපිට ඉගෙන ගන්න තියෙනවා. පටිච්ච සමුප්පාද ධර්මයේදී අපි අවිද්‍යා සංකාර විඥාන නාම රූප සලායතන පස්ස වීත්‍නා තණ්හා උපාදාන භව ජාති චරාමාන කියන අංග 12 ඉගෙන ගන්නකොට අවිද්‍යාව නිසා සංස්කාර ඇති වෙනවා කියද්දී ඒ සංස්කාර නිසා විඥාන පහළ වෙනවා කියනකොට විඥාන නිසා නාම රූප පහළ වෙනවා කියනකොට භවයකින් ඊළඟ භවයට සම්බන්ධ වෙද්දී දැන් තියෙන ති හේතුක දි හේතුක අ හේතුක සුගති අ හේතුක දුගති තත්ත්වයන් වෙනස් වෙන විදිහත් ඒකට පෙර පුඤ්ඤාභි සංකාර අපුඤ්ඤාභි සංකාර ආනිඤ්ඤාභි සංකාරයෝ බලපාන විදිහත් ඒ වගේම ඒ අවිද්‍යාවත් ඒ වගේම තණ්හාවත් කොහොමද භවයේ පැවැත්ම කරන්නේ භූමි 31ේ උප්පත්තිය ලබා දෙමින් සසරේ සැරිසරන්නේ කියන කවුනොත් ඉගෙන කියා ගන්න වෙනවා මුලදීම. මේ මානසන චිත්ත වීතියේ ඕල් කරයි. හටපස්සන පත්‍රිකාව. චක්කුද්වාර චිත්ත වීතිය, සෝතද්වාර චිත්ත වීතිය, ගහනද්වාර චිත්ත වීතිය, ජීවහද්වාර චිත්ත වීතිය, කායද්වාර චිත්ත වීතිය, මනෝද්වාර චිත්ත වීතිය විදිහට මානසන චිත්ත වීති හය ආකාරයක් වෙනවා කියලා දැන් ඔයත් දන්නවා. වෛද්‍ය විද්‍යාත්මක වේ එක එක් තාක්ෂණික මෙවලම් පාවිච්චි කරලා සමහරුන් මෑණි වෙලාවේදී විවිධ මත කියනවා මේ මේ ආයතන වැඩ කරන්නේ මෙහෙමයි වෙන්නේ කියලා එහෙම නෙමෙයි ඉතාම නිර්වෘලව තේරුම් ගන්න ඕන මානසන චිත්ත වීති හයක් තියෙනවා මේ හය විදිහට මානය සිද්ධ වෙන්න පුළුවන් චක්කුද්්වාර චිත්ත වීතිය සෝතද්්වාර චිත්ත වීතිය ගහනද්වාර චිත්ත වීතිය ජීවහද්වාර චිත්ත වීතිය කායද්වාර චිත්ත වීතිය මනෝද්වාර චිත්ත වීතිය කියලා චිත්ත වීති ඔක්කොම හයක් තියෙනවා මානසන චිත්ත වීති ඒකෙන් චක්කුද්්වාර මානසන චිත්ත වීති ඔය ඇත්තන්ට හතර ආකාරයකට හම්බුණා සෝතද්වාර ගහනද්වාර ජීවහද්වාර ආදී ඒ හැම චිත්ත වීතියක්ම හතර ආකාරයක් වුණා කොහොමද මානෙ වෙන්නේ කියලා ජවනයේට පස්සේ චුතිය වෙන චිත්ත වීතියක් තියෙනවා ඒ කියන්නේ මානසන චිත්ත වීතිය ජවන් සිතට පස්සේ කෙලින්ම චුතිය වෙනවා චුති සිත ඇති වෙනවා එහෙම නැතුව තව ක්‍රමයක් ඇති වෙනවා ජවන් සිතෙන් පස්සේ බවාංග හිත ඇති වෙලා බවාංගයට පස්සේ චුතිය වෙනවා තවත් එකක් වෙනවා ජවනයෙන් පස්සේ තදාරම්මණය ඇති වෙලා තදාරම්මණයට පස්සේ කෙලින්ම චුතිය වෙනවා තවත් ක්‍රමයක් තියෙනවා තද ජවනයට පස්සේ තදාරම්මණය ඇති වෙලා බවාංගයත් ඇති වෙලා තමයි චුතිය සිද්ධ වෙන්නේ ওই විදිහට මානසන චිත්ත වීති හතර ආකාරයක් තියෙනවා මැරෙන වෙලාවේදී වැටෙන දේවල් වලින් කර්මය කියන කාරණාව වැටෙන්නේ මනෝද්වාරයටමයි මානසන්න වෙලාවේදී කියන්නේ දැන් ඔය ඇත්තෝ අපි අපවත් වෙනවා කියමුකෝ ඔය ඇත්තෝ මෑනවා කියමුකෝ ඔය ඇත්තාගේ අඹ සැමිය දූ දරුව ඔබට කලින් හෝ පසුව මෑනවා කියමුකෝ යාළුවෝ හිත මිතුරු ගෙවල් දොරවල් කට්ටිය මෑනවා කියමුකෝ එතකොට මේ නෙදීවරු බ්‍රහ්මයන් කවුරු මරණයට පත් වුණත් මේ මැරෙන වෙලාවේදී වැටෙන දේවල් වලින් ඒ අයගේ කර්මයේ වැටෙන්නේ මනෝද්වාරයට සමහර වෙලාවන්වලදී මානසන්නයේදී ඇහැ ඉස්සරහා තියෙන දෙයක් විදිහට කර්ම නිමිත්ත පේනවා අනේ මේ මොකද කරන්නේ මාව අරගෙන යන්න ඇවිල්ලා මේ හැමතැනම මේ කඩුව කිනිසි අරගෙන මේ හැමතැනම අසූචි මේ මම මේ ඇයි කැලෑවකට ගෙනල්ලා දැම්මේ මේ විදිහට මේ ඉස්සරහා තියනවා වගේ මේ මැරෙන්න ඉන්න කෙනාට කර්ම නිමිත්ත පේනවා ඒ වගේම
මේ දති නිමිත්ත පේනවා. දති නිමිත්ත පේනවා. එතකොට මානසන්නේදී ඇහැ ඉස්සරහා තියෙන දෙයක් විදියට කර්ම නිමිත්තක් පේනවා. චක්කුද්වාරික මානසන්න වීති ඇති වෙන්නේ අන්න ඒ වගේ වෙලාවක. සාමාන්‍යයෙන් කලාතුරකින් කෙනෙක්ට ගති නිමිත්තක් ඇහැට පේනා වගේ තියෙනවා. අනේ ඇයි මම මේම කැලෑවකට ගෙනල්ලා දැම්මේ? ඇයි මේ වගේ මේ යමපල්ලෝ ඉන්නේ? අනේ හරීම ලස්සන තැනක ඉන්නේ මෙහෙම කියලා එහෙම පේන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවලදී ගති නිමිත්ත අරමුණු කරන චක්කුද්වාරික මානසන චිත්ති චිත්ත වීතිත් ඇති වෙන්න පුළුවන්. මැරෙන වෙලාවේදී වැටෙන දේවල් වලින් කර්මයේ වැටෙන්නේ මනෝද්වාරයට. චක්කුද්වාරයට කර්ම නිමිති වගේම ගති නිමිති වැටෙනවා. ගති නිමිති නම් කලාතුරකින් වැටෙන්නේ කර්ම නිමිති හුඟක් කාලවට ඉස්සරහා තියෙන දෙයක් වගේ පේන්න පුළුවන්. ජවනයේට පස්සේ චුතියවන චක්කුද්වාරික මානසන චිත්ත වීතිය වෙන්නේ මෙන්න මේ විදිහට. කර්ම නිමිත්ත වන රූප අරමුණක් මැරෙන වෙලාවේදී චක්කුද්වාරයට හම්බුනහම මුලින්ම ඒ චිත්ත වීතියේ අතීත භවංගයේ භවංග චලනයේ භවංගු පච්ඡේදයෙන් පස්සේ පංචද්වාර වචනයත් ඉන්පස්සේ චක්කු විඥානයත් පිළිවෙලින් ඇති වෙන්න ඕනේ සම්පටිච්චනේ සම්තිරණ වොත්තපනයත් අර අරමුණ අරගෙන ඇති වෙලා නැති වුණාට පස්සේ ඇති වෙන්න ඕනේ කාමාවචර ජවනයක් පස්පාරක්. පස්පාරක් ඇති වෙන්න හේතුව මොකද්ද? ඇයි ජවන් පහක් ඇති වෙන්නේ? අර්ථේ වස්තුවේ දුර්වල නිසා සයින්ස වස්තු රූපේ දුර්වල නිසා. වස්තු රූපේ දුර්වල වෙලා තියෙන හින්දා. එතකොට පංචාද්වාර වචන චක්කු විඥාන සම්පටිච්චන සම්තියන වොත්තපන කියන මේ හිත්වල අරමුණ මොකද්ද? මරණසන්න චිත්ත වේදී අරමුණ අරමුණමයි. අරමුණ සර්. ඒක මානසන්න චිත්ත වේදී කර්මයේ කර්මයේ ගන්න අරමුණ. චක්කු විඤ්ඤායයට හමු වන අරමුණ. ඔබ දන්නවා මානෙයට පත්තේදි යම්කිසි කාමාවචර ජවනයක් තමයි ඇති වෙන්නේ. කාමාවචර ජවනයක් පස්පාරක් පිළිවෙලින් ඇති වෙලා නැති වෙලා ගියාට පස්සේ වර්තමාන භවයේ අන්තිම හිතවන චුති චිත්තේ ඇති වෙනවා. මේ වර්තමාන භවයේ අන්තිම හිතවන චුති චිත්තය මේ මානසන චිත්ත වීතියේ තියෙන අනිච්චිත්ත වීතිවල අරමුණ එක්කද තියෙන්නේ? නැහැ ස්වාමීන් වහන්සේ. සන්දියේදී ගත්ත කර්මය කර්ම නිමිත්ත ගත නිමිත්ත සමග ඇතිවෙච්ච භවාංගයත් එක්ක පැවතිච්ච ඒ අරමුණ තමයි සයනංශ චුති චිත්තේ චිත්තය. ඒකට පස්සේ යම්කිසි කාමාවචර ප්‍රතිසන්ද සිතක් ඇති වෙලා නැතිව යනවා. ඒ කියන්නේ චුති සිතෙන් පස්සේ කාමාවචර ප්‍රතිසන්ද සිතක් ඇතිව නැතුව යනවා. ඒ ප්‍රතිසන්දි විඥාණය ඒ වෙනකොට කොහේ හරි තැනක පහළ වෙන්න ඕනේ ඒ කෙනාගේ කර්මයේ හැටියට. ඒ ප්‍රතිසන්දි විඥාණය පහළ වෙද්දී මේ විලාවේ ගත්තාම දැන් ඔබ අපි මේ අභිධර්ම පන්තියේ ලංකා වේලාවෙන් රාත්‍රි 8ට වෙද්දී ඇමරිකාව කැනඩාව විවිධ රටවල තවත් විවිධ වේලාවන් වල තිනකොට ඔබ අපි ජීවත් වෙන මේ විවිධාකාර රටවල මුහුද ඇලදුල ගංගා ඒ වගේම වනාන්තර අහස පොළව පොළව ඇතුළත මේ හිස් මේ වටපිටාව මේ පරිසරයේ මේ විදිහට විවිධ තැන්වල ඉන්න පුංචි සත්තු ලොකු සත්තු නානාපකාර මේ කාම භූමියට අයිති සත්වයෝ අතර මේ මොහොතේදී කාම සංසාර ගියන් ඕන තරම් යෙදෙන්න පුළුවන්. එතකොට ලක්ෂ කෝටි ප්‍රකෝටි ගන්නින් ඇති මහ මොහොතින්න මාළු ආදී සත්වයෝ නානාපකාර සත්වයෝ අතර ඕන තරම් පිරිසක් මේ වෙලාවේ මාණයටපත් වෙන්න පුළුවන්.
කෙනෙක්ට ගර්භාෂයක උපදින විදිහේ පරිසරයක් ඒ වාගේම කෙනෙක්ට බිත්තරයක පහළ වෙන පරිසරයක් ඒ වාගේම කුණුබිම් තෙත්බිම් කානපාලි උපදින පරිසරයක් ඕපපාතික ඉබේම පහළ වෙන ස්වභාවයක් ඕන තරම් තියෙනවා ඒ කවුරු හරි කෙනෙක්ගේ චුතියත් එක්කම අනිවාර්යයෙන්ම ඒකෙන ප්‍රතිසන්දිය සිද්ධ වෙනවාමයි ඒ ප්‍රතිසන්දි විඥාණය පහළ වෙනකොට සුවිශේෂී දෙයක් තියෙනවා ඔබට සූත්‍ර දේශනාවලදී හම්බ වෙනවා පංචස්කන්ධයෙන් තොරව මම සත්‍යයේ පුද්ගලයෙක් ආත්මයක් නොපනවමි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු දේශනා පාඩයක් ඒක භාග්‍යවතුන් වහන්සේ සුවිශේෂී විදිහටම මුගත් තැන්වලදී මේ දේශනා කරනවා පංචස්කන්ධේ නැතුව සත්‍යය ගැන කතා කරන්න බෑ සත්‍යය කියලා කෙනෙක් නැහැ නමුත් ඒ සත්වයා කියන මාතෘකාවටේදී පංච උපාදානස්කන්ධය ගැනම කතා කරන්න වෙනවා. චුතිය සමගම ප්‍රතිසන්දි විඥානයේ පහළ වෙනවා නම් ඒ විඥානයේ තියෙන්න ඕනේ තව ධර්ම වර්ගයක් මොනවද? ගත් මරණාසන්නයේදී ගත්ත චිත්ත වීතියේ ගත්ත කර්ම නිමිති ගත නිමිති කියන දේවල් සවිනාස. ඔව් ඒ අරමුණු වලින් එකක්. දැන් සිතේ අරමුණ ඒක. තව හිතේ තියෙන ඕන තව ධර්ම වර්ගයක් හිතේ තව ගති වර්ගයක් තියෙන ඕන හිත තනියම තියෙන්න පුළුවන්ද චෛතසික ධර්ම චෛතසික ධර්ම උපාදානය තියෙනුනේ තෘෂ්ණාව තියෙන බොහොම හොඳයි එතකොට චෛතසික ධර්ම තියෙන්න ඕන ඒ ඇති වුණ හිතේ හැටියට ඒ හිතයි ඒ ඇති වුණ හිතේ හැටියට අර අපි ඉගෙන ගත්තේ මේ හිතේ මේ චෛතසික කියලා එතකොට ඒ චෛතසික ධර්ම යෙදෙන්න ඕන එතකොට මෙතන තියෙනවා ස්කන්ධ පහෙන් හතරක් මොනවද ඒ ස්කන්ධ පහෙන් හතර මේ ප්‍රතිසන්දි විඥානයත් එක තියෙන වේදනා සංඥා සංකාරයි ප්‍රතිසන්දි විඥානය එතකොට මේ ස්කන්ධ හතර පහළ වෙනවා නම් අනිවාර්යයෙන්ම තියෙන්න ඕන උපකාරය රූපයේ සහය නැත්තම් රූපය අත්‍යවශ්‍ය වෙනවා මොකද විඥානයේ පහළ වෙන්නට විඥානයේ පහළ වෙන්න ඕන කරන රූප කොටසේ මොකද්ද? හදේ වස්තුව. එතකොට වස්තු රූපේ ඕන වෙනවා. වස්තු රූපේ රූප විදිහට මේ විඥානයේ ප්‍රතිසන්දි විඥානයේ එන ඒ වේදනා සංඥා සංකාරයෝ ආවහම මෙතන ඉන්නේ මෙතෙන්ට ආවේ සත්වයෙක්ද එහෙම නැත්නම් මොනවද? විඥානය චිත්ත චෛතසික පරම්පරාවක් තව ස්කන්ධ හතරක් තියෙන්නේ එතන නාම රූප නාමස්කන්ධ හතර ඔව් තව නාමස්කන්ධ හතරට තනියම පහළ වෙන්න පුළුවන්ද නාම රූප ස්කන්ධය රූප ස්කන්ධය නාම රූපම තියෙනවනේ නාමස්කන්ධ හතර තනියෙන් පහළ වෙන්න පුළුවන් හිතට පුළුවන් ද වස්තු රූපේ නැතුව තියෙන්න බෑ වස්තු රූප අනිවාර්යයෙන්ම හිත පහළ වෙනවා නම් මෙතන වස්තු රූපයක් තියෙන්න ඕනද නැද්ද තියෙනවා වස්තු රූපේ අයිති වෙන්නේ විඤ්ඤාණස්කන්ධයටද වේදනාස්කන්ධයටද සංඥාස්කන්ධයටද රූපස්කන්ධයටද රූපස්කන්ධයට එතකොට සංඛාරාස්කන්ධයටත් නෙමෙයි රූපස්කන්ධේත්න වස්තු රූපේ අයිති වෙන්නේ එතන රූප කියන ධර්මතාවයත් වේදනා සංඥා සංකාර විඥාන කියලා ධර්මතාවත් කියන ගොඩවල් පහක්ම එකට නෙමෙයිද තියෙන්නේ එහෙමයි එතකොට මේ අලුත් භවයේ තියෙන්නේ පංච උපාදානස්කන්ධයක් නෙමෙයිද එහෙමයි ස්වාමීනි කලින් භවයේ තිබුණේ පංච උපාදානස්කන්ධයක් නෙමෙයිද එහෙමයි ස්වාමීනි එතකොට යම්කිසි කාමාවචර ප්‍රතිසන්දි හිතක් ඇති වෙලා නැතිව යනවත් නැතුව ගියාට පස්සේ අනතුරු භවයේ ප්‍රතිසන්දි හිතත් එක්කම භවාංග කෘත්‍යයෙන් 15 වාරක් හරි
දහසේ පාරක් හරි ඇති වෙලා නැතිව ගියාට පස්සේ වර්තමාන භවයේ අරමුණු කරගෙන මනෝද්වාරා වචන සිතත් ඒකට පස්සේ වර්තමාන භවයට ඇලුම් කිරීම විදිහට ලෝභ මූල ජවනය හත් පාරක් ඇති වෙනවා ඊට පස්සේ භවාංග පතනේ වෙනවා ඒ කිව්වේ අලුත් භවයේ ප්‍රතිසන්දි හිතත් එක්කම භවාංග කුත්‍ය කරමින් 15 පාරක් 16 පාරක් හරි ඇතිව නැතුව යනකොට ඒ සිල් ස්වභාවේ ඊට පස්සේ මේ වර්තමාන භවය අරමුණු කරගෙන අලුතින් හටගත්ත භවය අරමුණු කරගෙන මුලින්ම මනෝද්වාරා වචන හිතත් මනෝද්වාරා වචන හිත ඇති වෙනවා මනෝද්වාරා වචන හිතත් ඒකට පස්සේ වර්තමාන භවයට ඇලුම් කිදීම් විදිහට ලෝභ මූල චවනයක් හත් පාරක් ඇති වෙනවා මනෝද්වාරා වචන සිතක් ඇති වෙන්නේ ඇයි මෙතන මේ චක්කුද්වාර සිතක් ඇති වෙන්නේ නැත්තේ චක්කුද්වාරා වචන චිත්ත වීතියක් ඇයි මෙතන සෝතද්වාර චිත්ත වීතියක් ඇති වෙන්නේ නැත්තේ ඇයි මෙතන ගහනද්වාර මේ චිත්ත වීතියක් ඇති වෙන්නේ නැත්තේ ඇයි ඒ ප්‍රසාද රූපේ අවස්ථාවේ නැහැ ස්වාමීන් වහන්සේ බොහොම හොඳයි ඉතාම හොඳයි ප්‍රසාද රූප ඒ වෙනකොට පහළ වෙලා නැහැ අපි උකට ඉගෙනුවා ප්‍රසාද රූප පහළ වෙන්නේ කොයි දවස වගේ වෙද්දිද මිනිස්සු අතරදී 77 වෙනි දින රාත්‍රියේ 77 වෙනි දින රාත්‍රියේ මේ මානසන වීතියේ පංචද්වාරා වචනයේ ඉඳලා පස්සන චමනියේ දක්වා තියෙන සිත්වලට අරමුණු වෙන්නේ අතීත භවංගයත් එක්ක ඇතුණු වර්තමාන රූපේ එක මානසන චිත්ත වීතියේ පංචද්වාරා වචනයේ ඉඳලා පස්සන චවනයේ දක්වා ඇතිවන සිත්වලට අරමුණු වන්නේ අතීත භවංගයත් එක්ක ඇති වුණු වර්තමාන රූපේ අතීත භවංගයේ ඉඳලා පස්සන චවනයේ දක්වා තියෙන සිත් 13යි ඒ රූපේට පස්සන චවනයෙන් පස්සේ තව චිත්තස්සන හතරක් ආවස තියෙනවා ඉතා වැදගත් තැන මේ සිද්ධාතුන නම් වශයෙන් කියන්න මට අතීත භවංගය පංචද්වාරා වචන චක්කු විඥාන සම්පටිච්ඡන සංතීරණ පොත්තපලේ ජවන පහ බොහොම හොඳයි එතකොට හැබැයි මේ රූපේට පස්සන ජවනයෙන් පස්සේ මතක තියාගන්න තවත් චිත්තස්සන හතරක ආයු කාලයක් තියෙනවා. තවත් චිත්තස්සන හතරක ආයු කාලයක්. ඒ හින්දා ප්‍රතිසන්දි සිතටත් ප්‍රතිසන්දි විඥාණයටත් ඊට පස්සේ ඇතිවන භවංග දෙකකටත් අරමුණු වෙන්නේ පංචද්වාරා වචනාදී සිත්වලට අරමුණු වුණු වර්තමාන රූපය. ඒක ප්‍රතිසන්දි විඥාණයටත් ඒකට පස්සේ ඇතිවන භවාංග දෙකකටත් අලුත් භවයේදී ප්‍රතිසන්දි විඥාණයටත් ඒකට පස්සේ ඇතිවන භවාංග දෙකකටත් අරමුණු වෙන්නේ පංචද්වාරා වචනාදී හිත්වලට අරමුණු වුණු වර්තමාන රූපය ප්‍රතිසන්දියෙන් පස්සේ ඇතිවන දෙවන භවාංග හිතත් එක්ක ඒ රූපාරාමණයේ චිත්තක්ෂණ 17ක ආයු කාලයේ අවසන් වෙලා යනවා. එතකොට අර අතීත රූපාරාමණයේ චිත්තක්ෂණ 17ක ආයු කාලයේ මේ ප්‍රතිසන්දියෙන් පස්සේ දෙවන භවාංග හිතත් එක්ක නැති වෙලා යනවා. එතකොට ඉන් පස්සේ ඇතිවන භවාංග හිත්වලට අරමුණ වෙන්නේ කර්ම නිමිත්ත වූ අතීත රූපාරාමණය. ඊට පස්සේ භවංග හිත්වලට අරමුණු වෙන්නේ කර්ම නිමිත්ත වුණු අතීත රූපාරම්මණය. මේ චිත්ත වීතියේ අතීත භවංග, භවංග චලන, භවංග පච්ඡේදයන්ට ඒ වගේම චුතියට අරමුණු වෙන්නේ ඉන් අතීත භවයේ මානසන්න චවනවලට අරමුණු වුණු කර්මාදීන් එකක්. අතීත භවංග භවංග චාලන භවංග පච්චේදයන්ට චුතියට අරමුණු වෙන්නේ අතීත භවයේ මානසන්න ජවනවලට අරමුණු වුණු කර්මාදීන් එකක් කර්ම නිමිති ගත් නිමිති වලින් එකක් චුතිසිතෙන් 17 වන සිතේ උපාදක්ෂණයෙන් පස්සේ මෑන තැනැත්තාගේ ශරීරයේ කර්මජ රූප හට ගැනීමක් වෙන්නේ නැහැ
ඒ කෙනාගේ ශරීරයේ තව දුරටත් කිසිදු කර්මච රූපයක් ඇති වෙන්නේ නැහැ. හෘද වස්තු රූපයේ තියෙන රුධිරයත් විකෘති වෙලා ගියාට පස්සේ නැවත එතන පහළ වීමක් වෙන්නේම නැහැ. මේ වීතියේ පංචද්වාර වචනාදී සිත්වලට නිස්සය වෙන්නේ චුති චිත්තයෙන් 17 වන සිතහ හටගන්න හදේ වස්තුවයි. මේ චිත්ත වීතියේ පංචද්වාර වචනාදී හිත්වලට නිස්සය වෙන්නේ චුති සිතෙන් 17 වන චිත්තය එක ඇති වුණු හද වස්තුවක චුති සිත ඇති වෙන්නට කලින් 17 වන චිත්ත වීතියේදී ඇති වුණු හද වස්තුව. මෙතනදී අපි මාන මේ මානෙට පත් වෙනකොට හද වස්තුවේ රුධිරය සම්බන්ධව දැන් මතක් කළානේ. මේ රුධිරය විකෘති වෙනවා කිව්වහම ඒකට බලපාන ප්‍රධාන කාරණාවක් තමයි උණුසුම. උණුසුම එහෙම අඩු වෙලා යනකොට ඒ තවදුරටත් පැවැත්මක් නැති වෙලා යනවා. ශරීරයේ ඒ රුධිරයේ විකෘති වෙලා යනවා. චක්කු විඥානයේට නිස්සේ වෙන්නේ චුති චිත්තයෙන් 17 වන සිතත් එක්ක ඇති වුණු චක්කු වස්තුව. චක්කු විඥානයේට නිස්සේ වෙන්නේ චුති සිතෙන් 17 වන සිතත් එක්ක ඇති වුණු චක්කු වස්තුව. ප්‍රතිසන්දිය ඇති වෙනකොට ඒකත් එක්කම ඒ හිතට නිස්සේ වන වස්තු රූපයක් ඇති වෙනවා. ප්‍රතිසන්දි හිතට නිස්සේ වෙන්නේ ඒ සිතත් එක්ක එකපාර එකවරම ඇතිවන වස්තු රූපය. ප්‍රතිසන්දි හිත ඇසුරු කරන්නේ මේ නිස්සය කියන වචනයකින් ඇසුරු කරන්නේ කියන එකට ප්‍රතිසන්දි සිත ඇසුරු කරන්නේ. එහෙම නැත්නම් ප්‍රතිසන්දි සිත හටගන්නේ ඒ හිතත් එක්ක එකපාරම ඇතිවන වස්තු රූපේ. ඒ කියන්නේ අලුත් භවයේ පහළ වෙනකොටම වස්තු දසකේ පහළ වෙනවා. භව දසකේ පහළ වෙනවා, කාය දසකේ පහළ වෙනවා. ඒ ප්‍රතිසන්දි හිත නිස්සය වෙන්නේ ප්‍රතිසන්දි සිතත් එක්ක එකටම අලුත් භවයේ පහළ වෙච්ච වස්තු රූප දසකේ ඒ වස්තු රූපේ. ඊට පස්සේ ඇතිවන භවාංග ආදී සිත් ඇසුරු කරන්නේ භවාංග ආදී සිත් ඊට පස්සේ දිගටම පවතින්නේ ඒ හිතට කලින් ඇති වුණු හිතත් එක්ක හටගත්ත ඒ හදේ වස්තු රූපය. ඒ හදේ වස්තු රූපය ඒ විදිහට ඒ භවයේ අවසානයේ වෙනකම් ඇතිව නැතිව ඇතිව නැතුව කර්මාදීන් ඇති වෙලා ඇතිව නැතුව පවතිනවා. හද වස්තු රූපේ අහපව් ඒ භවයේ චුතිසිත සමගම අවසන් වෙලා යනවා. චක්කුද්වාර මානාසන්න චිත්ත වීති හතර ජවනේට පසුව චුතිය. ඒ වාගේම ජවන භවාංගයට පසුව මේ චුතිය වන වීතිය, තදාරම්මණයට පස්සේ චුතිය වන වීතිය, තදාරම්මණ භවාංගයට පස්සේ චුතිය වන වීතිය කිව්වහම ඒකෙන් වර්තමාන අරමුණක් අරගෙන මානසං චිත්ත වීති ඇති වුණාම ඒ විස්තර ටික ඔය ඇත්තන්ට මතක් වෙන්න ඕන. අපි කලින් ඒ පාඩම කරපු හින්දා ඒක මම තවදුරටත් විස්තර කරන්නේ. තීන ද පච සන්න බූජ ජ ජ ජ චු කියන පටිසන්ධි බ කියන එකේ විස්තරය කියන තී කියන්නේ මොකද්ද? අතීත භවංග. න කියන්නේ භවංග කලන. ද කියන්නේ භවංග චේ. බ කියන්නේ පංචත්. එතකොට හතෙන් කියන්නේ චුයන්නේ චුති චිත්ත. ඊට පස්සේ ඒත් එක්කම එකතු වෙනවා පටිසන්ධි සිත. ඊට පස්සේ බහ කියන්නේ දැන් මතකනේ සිද්ධ වන විදිය වර්තමාන භවයෙන් අනාගත භවයට සංදි වෙනකොට සිදුවන ආකාරය. ඒ ඇවිල්ලා ජවනයේට පස්සේ චුතිය වෙන විදිය. ඊළඟ එකේ තී කියන්නේ ඒ කියන්නේ ජවන භවංගයට පස්සේ චුතිය වෙන විදියයි දැන් කියන්නේ. තී කියන්නේ අතීත භවංගය. න කියන්නේ භවංග කලන. ද භවංග පච්චේ. ප පංචත්මාන ච චක්කු විඥාන සන්
සම්පටිච්ඡන සම්තිරන්ද සම්පටිච්ඡන සම්පටිච්ඡනයි ස්වාමීන් වහන්සේ ඒක හරි ඒක මේ විදිහට කියන්න ඕනේ සම්පටිච්ඡන න කිව්වහම සම්තිරන වෝ කිව්වහම පොත්පැන ජ ජවන් පහයි ජවන් පහයි බ බවංගය බවංගය තු තුතිසිත පටිසන්ධි පටිසන්ධි චිත්තය පටිසන්ධි බ බවංග චිත්ත හඳයි තී කියන එක පොඩ්ඩක් විස්තර කරන්න මට තී කියන්නේ මොකක්ද අතීත භවංගය පෙර ජීවිතේ චුති චිත්තයයි පටිච්ඡන්ද චිත්තයයි ඒ සියල්ලත් එක්ක යන භවංග චිත්ත පරම්පරාව අතීත භවංගය මම කිව්වේ කොහොම හඳයි භවංග චලනය භවංග චලනය ඒකේ ස්වභාවය අරමුණක් පංචාධාරයට වැදුනහම භවංග චිත්තය චලනය වෙනවා දෙය කියන්නේ භවංග චිත්තය උපච්ඡේදය වෙනවා එතකොට ඒ චලනය වෙච්ච සිත උපච්ඡේදයක කැඩෙනවා සිත කැඩනවා නැත්නම් භවංග පරම්පරාව එතන අරමුණ සිතේ අරමුණ අවසන් වෙනවා සිතේ අරමුණ එතකින් නැති වෙලා යනවා ඒ හිතින් පස්සේ ඊට පස්සේ පර් කිව්වේ පංචද්වාර වාචනයට යොමු වෙනවා ඒ කියන්නේ එතනදී ඒ අරමුණ පංචද්වාරයට කොයි පැත්තටද යන්නේ කියන එක මෙතනදී පංචද්වාරයට ලැබෙනවා සාවින්ස්. එතකොට පංචද්වාරයේ ගන්න කොයි අරමුණද? ඒකට කලින් ඒවද ඉස්ස මේ ඉදිරියට ඇති වෙන්න තියෙන එක ඒකවද? ඉදිරියට ඇති වෙන්න තියෙන. ඉදිරියට ඇති වෙන්න. දැන් වීතියේ හැටියට අපි දෙවන චිත්ත වීතියනේ දෙවන චිත්ත වීතිය මේ හැටියට මොකද්ද තියෙන්න ඕන මේ පයන්නේ පංචද්වාර වචන අරමුණ. කියන්නේ. ඒ රූපයේ පට රූපය රූපයේ දෙවනි රූපේ චිත්තක්ෂණ 17යි නේද සර්? එතකොට ඒකේ දෙවනි දෙවනි චිත්ත දෙවනි චිත්තක්ෂණ බොහොම හොඳයි. තවත් උත්සාහවන්තව හොඳ මතකයක් තියාගන්න. ඉතින් චයන්නේ කියන්නේ චක්කු විඥානේ සං කියන්නේ සම්පටිච්ඡන්නේ මේක විස්තර කරන්න චක්කු විඥාණයෙන් ගත්ත අරමුණු පිළිගැනීම සරලයි හරි චක්කු විඥානයේ යෙදෙන වේදනාව මොකද්ද වේදනාව උපේක්ඛා සංතේ උපේක්ඛා වේදනාව චක්කු විඥානයක් ලැබෙන්නේ මොන වගේ විපාක විදියක්ද පුරාණ කර්ම පුරාණ කර්ම. එතකොට ඒව මොනවද? කුසල හෝ විපාකයක් විදිහට කුසල විපාක උපේක්ෂාසහගත චක්කු විඥානෙනොත් කුසල විපාකයන් නැ ඉච්ඡර මොනක් ලැබෙනවා කුසල විපාක උපේක්ෂාසහගත චක්කු විඥානේ. බොහොම බොහොම හොඳයි. ඊට පස්සේ න කියන එකේ සන්ති කියන ඉරින්නේ මොකද්ද? අරමුණ විමසන අරමුණ විමසනවා ස්වාමීන් වහන්සේ. වෝ මොතපන. කියෙන්නේ මොකද්ද? අරමුණ විනිශ්චය කරන. ඊට පස්සේ ජයන ටිකෙන් කරන්නේ මොකද්ද? ජවන් සිත් ගත්තේ අරමුණ කුසල හෝ අකුසල විදිහට ජවන් සිත් වලින් අරමුණු කරනවා. ඒක හේතු යෙදෙන හිත් බවට පත් වෙනවා මේ මානසන චිත්ත වීතිය නිසා මෙතෙන්දී ඇති වෙන ඊ කර්ම නිමිති ගත් නිමිතිත් එක්ක හේතු යෙදෙමින් පවතිනවා අනාගතයේදී අනිවාර්යයෙන්ම මෙන්න මේවට ලැබෙන විපාකයක් තමයි මේ චිත්ත වීති ඊළඟ සිත් දෙක තුනට පස්සේ ඇති වෙන්න ඕන බහ කිව්වේ බවක් චෝ කිව්වේ චුති චිත්ත එතකොට පටි කියන්නේ පටිසන්ධිය කියන්නේ පටිසන්ධි චිත්තය පටිසන්ධි හිතේ අරමුණ මේ මොන වගේද අතන මරණාසන්න චිත්ත වේතර ජවන් පහින් ඇති වෙච්ච අරමුණ අත්තරමුණමයි
ප්‍රතිසන්ධි හිතෙන් පස්සේ ඇති වෙන්නේ බහ බහ කිව්වේ බවං හරි දැන් තුන්වෙනි චිත්ත වීතිය තෙන්නේ තුන්වෙනි මානසං චිත්ත වීතිය තදාරම්මණය මින් පස්සේ කෙලිම චුතිය වෙන්නේ තී කිව්වේ අතීත බවං අතරවන චිත්ත වීතියේ ජවන් වලින් පස්සේ ටික කියන්නම් ත තදාරම්මන බවංගය චු ඊට පස්සේ මනෝත්වාරික මානසන චිත්ත වීති හතරක් තියෙනවා ඒකත් අර විදිහටම ජවනයේට පස්සේ චුතිය වෙන මනෝද්වාරික චිත්ත වීතිය ජවන භවංගයේට පස්සේ චුතිය වෙන මනෝද්වාරික චිත්ත වීතිය තදාරම්මණයට පස්සේ චුතිය වෙන මනෝද්වාරික චිත්ත වීතිය තදාරම්මන භවංගයට මේ පස්සේ චුතිය වෙන මනෝද්වාරික චිත්ත වීතිය ලොකු වෙනසක් නෑ අර වගේමයි න කියන්නේ භවංග චලනය චලනය භවංග පච්චේ මනෝද්වාර වාචනේ ජ තුන්වන චිත්ත වීතිය ජවනයන්ගෙන් පස්සේ තයනු දෙකෙන් කියවුනේ අටවන චිත්ත වීතිය ජවනයන්ගෙන් පස්සේ තයනු දෙකෙන් කියවුනේ අයන්නේ කියවුනේ මෙන්න මේ විදිහට හතර ආකාරයකට පංචද්වාරික මනෝද්වාරික මානසන චිත්ත වීති ඇති වෙනකොට තදාරම්මන ඇතිවන තුන්වැනි හතරවැනි චිත්ත වීති රූපාවචර අරූපාවචර බ්‍රහ්මයන්ට ලැබෙන්නේ නැහැ. රූපාවචර බ්‍රහ්මයන්ටයි අරූපාවචර බ්‍රහ්මයන්ටයි මේ චිත්ත වීතිවල තදාරම්මන දෙක ඇතිවන චිත්ත වීති ඇති වෙන්නේ නැහැ. ඒට හේතුව ඒ කට්ටියගේ ඒ බ්‍රහ්ම ලෝකේ තදාරම්මන නැහැ. ඒ තරම් ඒ කර්මය කර්ම නිමිත්ත ගති නිමිත්ත කියන මේ තුනෙන් මොකක් හරි මොකක් වුණත් අරමුණු වෙන්නේ කාමාවචර ප්‍රතිසන්ධියට. කර්මයේ කර්ම නිමිති ගති නිමිති කියන මේ තුනෙන් කවරක් හෝ අරමුණු වන්නේ කාමාවචර ප්‍රතිසන්ධියට. රූපාවචර අරූපාවචර ප්‍රතිසන්ධියට අරමුණු වෙන්නේ කර්ම නිමිත්ත විතරයි. කර්මයේ කර්ම නිමිති ගති නිමිති කියන තුන අරමුණු කරගෙන මේ තුනෙන් එකක් අරමුණු කරගෙන ඇති වෙන්නේ කාමාවචර ප්‍රතිසන්ධියක්. කාමාවචර ප්‍රතිසන්ධියකදී පහළ වෙන්න පුළුවන් භූමි ඔක්කොම කීයක් තියෙනවද? 11ක්. භූමි කීයක් තියෙනවද? 11ක්. 11ක්. හරි කියන්න බලන්න 11. තිරිසන් ප්‍රේත අසුර මනුෂ්‍ය ලෝකය මහරජගේ දැන් ඔය ඇතු ජීවත්වන විදිහ හැටියේ දවසේ වැඩිපුරම ඇතිවන හිස් ස්වභාවය ගැන දැන් ඔබට වැටහීමකුත් ඇත්නේ. මට නම් මේ ඊයේ දවසේ වැඩිපුර මේ වගේ හිස් ස්වභාවයක් ඇති උනේ. අද උදේ ඉඳන් වැඩිපුර ඇති උනේ මේ වගේ හිස් ස්වභාව ලෙඩ දුක් ආදර පීඩා ඔක්කොම එනකොට ඇති උනේ මේ වගේ හිස් ස්වභාවයක් කියලා ඔබ දැන් ඔබට පේනවානේ. අකුසල සිද්ද කුසල සිද්ද දි හේතුකද ති හේතුකද ඕමකද උත්කෘෂ්ඨද ඒ හැම විදිහකින්ම දැන් ඒ අනුව ඔය ඇත්තන්ට හදිසියේ මොකක් හරි හේතුවකින් මානෙයට පත් වෙන සිද්ධ වුණොත් මගපල් නොලබා ඉන්න ඔය ඇත්තන්ට මානෙයට පත් වෙන සිද්ධ වුණොත් ඔබ පුරුදු පුහුණු වෙලා තියෙන හිස් ස්වභාවයම ආවොත් මොන වගේ තැනක උපදී කියලාද හිතෙන්නේ?
සුගතියක සාවින්නාස ආචින්න කාමී සුගතියක එහෙමනම් හොඳ හැබැයි මෑන වෙලාවෙ මගපා නොලැබුවාගේ හිතේ නරක් වීම කියන්න බෑ කොහොම විහිද කියලා මොකද ඔය කොහොම කිව්වත් ඉතින් ඇලෙනවනේ මේ කාමරයේ තියෙන දේවල් වලට මාළ වඳු වලට ඒ වගේම දූ තරුවන්ට අනේ මගෙන් පස්සේ මේ ළමයාට උයන්නේ කවුද කෑම දෙන්නේ කවුද මේ දරුවාගේ අනාගත විවාහයක් අතවම කළ දුන්න අනේ මං දැන් නම් මැරෙන්න එපා ඉක්මනට ළමයාට කසාදයක් බඳලා දුන්න ඔක්කොම ඇති කසාද බඳ විතරයි මුලින්ම දරුවා හම්බුනහම කොහොම මුණ දෙයි දන්නේ ඒවවත් කළ දුන්න නම් ඇති ඔය වගේ දේවල් ආවොතින් ඒව පිටිපස්සේ තියෙන සිත් මොනවද ලෝභ මූල සිත් වල ලැබෙන ප්‍රතිසන්දිය අහේතුක දුගති අහේතුක දුගති නිකන්වත් ඊගෙදර වහල ඉන්න මෙමීෙක් හරි එහෙම නැත්නම් කැරපොත්තේ කූණේ ගෙම්බෙක් හරි එහෙම නැත්නම් නිකන්වත් දීපලීට කඩන් වල තණ්හාවෙන් අසෝචි වලේ පණුවෙක් හරි වෙලා උපන්නොත් ගෙදර ඉන්න කට්ටිය මොන සතෙක්ද මේ කියලා මීයව ගිහිල්ලා අල්ලලා ඈතකට ගිහින් දායි නේද භයානකම තේරුම් ගන්න ඉක්මනට මොය ඇත්ත මොකද කරන්න ඕන මාර්ගපත්‍රය ගැනීම එහෙම නැත්නම් කරපොත්තු ගෙම්බ විදියට උපදින විදියටම හිත පුරුදු කර ගන්නවද ශාස්ත්‍රීය දන්න කට්ටිය නේද දැන් ඒ නිසා ඔබ ඔබ පරිස්සම් කර ගන්න ඕන සනස අවසරයි ගැටලුවකට තියෙන සනස ගෙදර ඒවට නම් බැඳෙන එකක් නැහැ හදිසියවත් ලෙඩක් දුකක් හැදිලා විඳවන්න උනොත් සායනහන්සේ වේදනාවත් එක්ක අර කුසලයේ කියන එකට සිත ගෙනියන්න බැරි වෙයිදෝ කියන බය විතර තමයි තියෙන්නේ සායනස් මම මෙහෙම දෙයක් අහන්නම්කෝ අනිවාර්යයෙන්ම ඔය ඇත්තන්ට අවුරුදු 50 පැන්නට පස්සේ එන දශකේ මොකද්ද හානි දශකේ නැත්නම් හායන දශකේනේ හානි දශකයේ හැටි මොන වගේද? ලෙඩ රෝග හැදෙන්න පුළුවන් ස්වාමීනි. ශාරීරික ලෙඩ රෝග හැදෙනවා, ශාරීරික ටික ටික වියපත් වෙනවා. ඔන්න දැන් පිරිහෙමින් පවතින කාලනේ අනිවාර්යයෙන්ම අතපය හන්දිය ඔක්කොම කැක්කුම් දෙමින් ඔය ඇත්තන් පීඩාවට පත් වෙන කාලේනේ. ඊට පස්සේ ඔය ඇත්තන්ට අවුරුදු 60යි 70යි අතර කාලේ මොකද්ද වෙන්නේ? ශාරීරියේ ප්‍රාග්භා දශකෙන් ඉස්සරහට නැමෙන්න පටන් ගන්නවානේ. එතකොට ඔබගේ කැක්කුම් වේදනා ගොඩක් වැඩි තව. ඊට පස්සේ අවුරුදු 70යි 80යි අතර කාලේ මොකද වෙන්නේ? ප්‍රවංක දශකේනේ අර ඉදිරියට බර වැඩි වෙලා ශාරීරික කුදු ගැහෙන වක ගැහෙන පටන් ගන්නවනේ. අවුරුදු 80යි 90යි අතර වෙනකොට හිටියොත් මොහ මොහ දශකේ මතක ශක්තිය කල්පනාව ගොඩක් අඩු වෙන කාලේනේ. අවුරුදු 90යි 100යි අතර කාලේ නම් කොහොමද ඉන්න වෙන්නේ? සයන දශකේ තිබ්බ විදිහටම ඉඳ වෙනවා. ඉතින් එහෙම ඉන්න වෙන ඔය ඇත්තෝ අනේ කැක්කුම් හන්දිපත් වේදනා මෙහෙම තියෙනවනේ කිය කී ඒගෙන පසුතැවි තැවි හිටියොත් එතන තියෙන්නේ මෝහයේ බලවත්කම. මේක මෙහෙමයි ස්වභාවය මේක ජීවිතයේ හැටි මේක මේ විදියටම මූණ දෙන්න ඕන කියලා නුවණින් දැකලා ඒ ටික විදර්ශනාවට අරගෙන ඔය ඇත්තෝ මගපල් ලැබන පැත්තට හිත බර කර ගන්න ඕන. දැන් හිතන්නකෝ මානසන්න වෙන වෙලාවකදී හුඟක් මේ මල මුත්‍රා කරමින් දුක් විඳින්මින් ඇදක ඉන්නකොට කවුරු හරි කිව්වොත් මේ දුක් විඳින්නට එකපාර මැරල යනවා නම් කොච්චර හොඳද කියලා ඒක හරිද වැරදිද සමහර කට්ටියක අනේ මම නම් ඔය දුක් විඳින විදි ඉන්න හොඳ නැහැ මම නම් ඔය ඉක්මනින්ම මැරල යන්න ඕන කියලා එහෙම කියනව නේද එහෙමයි ස්වාමී එහෙම කියන එක හරිද වැරදිද වැරදි ඇයි අපි ඒක වැරදි කියන්නේ සුලැබිච්චකට එන්න ඉතා අපහසුයි සයින්ස්. ඒ ආපු වෙලාවේදී ඒ සුගති භූමියේ ලබන්න පුළුවන් දේවල් ලබා ගන්න උත්සාහ කරන්න ඕනේ සයින්ස්. මෙතනින් යන්න. හරි. ඒ කියන්නේ ඔව්. ඒ කියන්නේ ඔය ඇත්තෝ මානසන්නව අර උත්පලව මල මුත්‍රා කක්කා සෝචි ගොඩේ ඔය ඇත්තෝ ඉදි උනත් ඔබගේ චක්කුද්්වාරයේ ඔබේ සෝතද්්වාරයෙන් එහෙම අරමුණු ගන්න බැරි විදිහට ප්‍රසාද රූප දුර්වල වෙලා තිබ්බත් ඔය ඇත්තන්ගේ මනෝද්්වාරයෙන් ඔබට අරමුණු වරගෙන මේ ඉගෙන ගත්ත අභිධර්ම දෙයක් හරි මතක් කර කර ඔය ඇත්තන්ට ති හේතුක හිත් එහෙම ඇති කරගෙන ඥාන සම්පයුත්තව අර උත්පලව ඉන්නවා ඔබට කන්නත් බෑ කවුරු හරි බට
හටදාලා ශරීරගත කරන හේතුය ඇත්තන්ට ඇති කරගන්නේ මේ මේ උප්පත්ති ලැබලා තියෙන මේ මනුස්ස භූමියේ ති හේතුක එකක් නම් දි හේතුක එකක් නම් ඒ වගේ බලවත්කකින්ද ඔබ ඇති කරගන්නේ බලවත් කුසාසී ඒ වපුරන දෙයට ලැබෙන අනාගත අස්සන්න කොහොමද බලවත් ත්‍රි හේතුක කවුරු හරි මෝඩ කෙනෙක් මෝඩ තනුවන අඥානෙයි කිව්වොත් අනේ මේ දුක් විඳින ඉන්න ඇතෝ මැරලා ගියා නම් හොඳයි කියලා ඒක හරිද වැරදිස එතකොට අර කෙනාට ලබන්න පුළුවන් ප්‍රතිඵල ගොඩක් අහිමි වෙන කොහොමත් ඉතින් අනිවාර්යයෙන්ම ලෙඩ වෙන්න ඕනේ ජාති ජරා ව්‍යාධි මාන දුක් වලට මුණ දෙන්න පෑය කොහොමත් මන්ද මන්ද දසකයේ කීඩා දසකයේ වාන දසකයේ බල දසකයේ ප්‍රඥා දසකයේ හානි දසකයේ ප්‍රාග්භාර ප්‍රවංක මෝමූහ ඒ වගේම සයන කියන ওই දසක වලට කොහොමත් මුණ දෙන්න එපා මිනිස්සු විදියට අවුරුදු 100කට 100කදී අපි ওই දසක කලාප වලට මුණ දුන්නට අවුරුදු 20ක් ජීවත් වෙන සිංහයේ ওই අවුරුදු 20 කාලය තුල ওই දසක වලට මුණ දෙන්න එපා එතකොට එක අවුරුද්දක් ජීවත් වෙන සතේ ඔය කලාපවලට ඒ අවුරුද්ද තුල ජීවත් වෙන්න එපාය සතියක් ජීවත් වෙන කෙනෙක් ඒ ප්‍රතිසන්දිය සිද්ධ වෙලා මෙලොව බිහි වෙලා ඒ සතිය තුලම ළමා වයස තරුණ වයස මැදි වයස ඒ කියන්නේ මේ පරමාවස පැත්තෙන් මැදි වයස වයසට යෑම ඔය ඔක්කොම සම්පූර්ණ කරන්න එපාය ඉතින් මේ මනුස්ස ජීවිතයේදී ඔය ඇත්තෝ මොන විදියෙන්වත් හිතන්නත් නම් එපා මේ අනේ මෙහෙම මේ මම ලෙඩ වෙලා අසනීප වෙලා මෙහෙම එක්තැන් වෙලා ඉන්නකොට හිත නරක් වේද කියලා ඔබ පුරුදු කර විදිහට ඔබ දියුණු කර විදිහට ඔබ ප්‍රඥාවන්ත වෙන විදිහට ඔබේ ශරීරයේ පත්වන ස්වභාවය ඉස්සරහට වෙන්න පුළුවන් දේවල් අවබෝධ කරගෙන ඉන්න විදිහට මේ දැන් මේ දේ වුණා මෙහෙම වෙනවා මෙහෙම ඉස්සරහට මෙහෙ වෙනවා මම තව තවත් සත්‍යමත් වෙන්න ඕන මම මගපල් ලබන්න ඕන මගපල් ලබන්න ඕනේ කියලා ඔබ මනෝද්වාරික චිත්ත වීති බලවත් විදර්ශනාවෙන් පුරවාගෙන ඒ ඔස්සේම කටයුතු කළොත් බාහිර සම්බන්ධයෙන් නැතිව තියදුනත් ඔබට මගපල් ලබන්න බැරිද? මොනවා ස්වාමීන් වහන්සේ? මම මොකද මේ කියුවේ බාහිර සම්බන්ධයෙන් නැතිව තියදි කියන එකෙන් කිව්වේ? මනෝද්වාරිකව පංචද්වාරේ නැතුව ඔය ඒ කියන්නේ අපි කියමුකෝ ඔය ඇත්තෝ මානසන්නව ඉන්න වෙලාවේදී දූදරුව කියන එක නෑදෑයෝ කියන එකත් එක්ක ඔබ ගන්දෙනු කරන්නේ ඔබ ඔවුන්ට පණිවිඩ දෙන්න විදිහක් නෑ ඔවුන්ට සංනිවේදනය කරන්න විදිහක් නෑ නමුත් ඔබට තේරෙන ඔබට හොඳට වැටහෙන ඔබ හොඳට පුරුදු පුහුණු කරව විදිහ තියෙන අර බාහිර දූදරු නෑ හිත මිතුරුත් එක්ක සම්බන්ධතාවය පවත්තන් යන්න ඔබට තවදුරටත් ආයතන ක්‍රියාත්මක කරගන්න බෑ ඒ වුණත් ඔබේ ආයතන අභ්‍යන්තරික වශයෙන් ක්‍රියාත්මකයි ඔබට පුළුවන් අපූර්වවට විදර්ශනාව වඩලා කටයුතු කරන බාහිර අයට මෙයාට දැන් සිහි කල්පනාවක් නැහැ කියලා කිව්වත් ඔය ඇත්තන්ගේ ඥානයේ ප්‍රබලව තියෙන හින්දා ඒ ඉගෙනගත්ත ධර්මයේ ඔස්සේ කටයුතු කරලා මගපදාදී වුණත් ලබන්න බැරිද? අසඤ්ඤ සත්‍යයේ වාසය කරන පුද්ගලයන්ගේ චුතිය වෙන්නේ රූපේමයි. මානසන්න ජවන් විදියට ඇති වෙන්නේ කාම ජවනයක්. එතකොට මානසන්න ජවන් විදියට කාම ජවනයක්මයි ඇති වෙන්නේ. ඒ කාම ජවන ලෝභ ජවන් දෝෂ ජවන් මෝහ ජවන් කාමාවචර මහා කුසල ජවන්. මානසන් ජවන් වෙන්නේ ඉසි. කාම භූමි හතේදී ලෝභ මූලික අකුසල රැස් කරලා ඊළඟ භවයේ අපායේ ප්‍රතිසන්දිය ලබනවා නම් ලෝභ මූලික ජවනයන් මානසන්නයේදී පහළ වෙනවා කාම සුගති භූමි හතේදී ලෝභ මූලික අකුසලයන් මේ සුගති භූමි හතක් තියෙනවා මොනවද සුගති භූමි හත? මනුස්ස ලෝකයයි දිව්‍ය ලෝකයයි ස්වාමීන් වහන්සේ. එතකොට මේ කාම සුගති භූමි හතේදී ලෝභ මූලික අකුසල රැස් කරලා ඊළඟ භවයේ අපාය ප්‍රතිසන්දිය ලැබනවා නම් ලෝභ මූලික ජවනයන් මානසන්දීදී පහළ වෙනවා. ඒක මැරෙන වෙලාවේදී මැරෙන්න ඉන්න දෙවියන්ට මැරෙන්න ඉන්න මිනිස්සෙයින්ට ඒ ලෝභ මූලික අකුසල රැස් කරගෙන හිටියේ මානසන්දීදී ලෝභ මූලික ජවනයන් තමයි පහළ වෙන්නේ. ඒකේ ප්‍රතිසන්දි විපාක විඥානේ වෙන්නේ මොකද්ද? උපේක්ෂා සාගත අකුසල විපාක සම්පීඩන ලෝභ මූලික අකුසල රැස් කරලා ඊළඟ භවයේ අපායේ ප්‍රතිසන්දිය
ලැබෙනවා නම් මෝහ මූලික ජවනයම්ම මානසන්නේදී පහළ වෙනවා මෝහ මූලික අකුසල රැස් කරලා ඊළඟ භවයේ අපාය ප්‍රතිසන්දිය ලබද්දී මෝහ මූලික ජවනයම්ම තමයි මැරෙන වෙලාවේදී මානසන චිත්ත වීතිය ජවන් වෙන්නේ කාම භූමියේ දාන ආදී පින්කම් කරගෙන හරි රූපාවචර අරූපාවචර ධාන භූමිවල උපදින්න පුළුවන් විදිහට ධාන උපදවාගෙන හරි ඊළඟ භවයේ සුගතියේ හරි රූපාවචර අරූපාවචර භවී වූ ප්‍රතිසන්දිය ලැබනවා නම් කාමාවචර මහා කුසල් ජවන් තමයි පහළ වෙන්නේ මෑන වෙලාවේදී ඒ කෙනාට ධ්‍යාන උපදවාගෙන හිටියත් පහළ වෙන්නේ මැරෙන මානසන චිත්ත වීතියේදී කරගෙන තියෙන පින්කම් වල හැටියටත් ඒ ධ්‍යාන වල හැටියටත් ඒ කෙනාට කොහොමත් පහළ වෙන්නේ කාමාවචර මහා කුසල්සිත් කුසල් ජවනයන් තමයි පහළ වෙන්නේ කාම භූමියේ දාන ආදී පින්කම් කරගෙන හරි ඒ විදිහට කාමාවචර මහා කුසාචවන් පහල කර ගන්න අය වගේම රූපාවචර අරූපාවචර භවවල උප්පත්ති ලැබන සත්වයින්ට ඒ භවයෙන් චුත වෙනකොටත් මහා කුසාචවන යෝම තමයි මානසන්න ජවනයන් විදිහට පහල වෙන්නේ එතකොට ඒ අයට පවා රූපාවචර අරූපාවචර සත්ත්වයින්ට පවා ලැබෙන්නේ මහා කුසල් ජවනයම්මයි ඒ කට්ටි ඊටාම උසස් ශ්‍රේෂ්ඨ භවයකින් චුත වෙලා ඊළඟ ආත්ම භාවී දුගති ප්‍රතිසන්දියක් ලබන්නේ නැති හින්දා අකුසල් ජවන් රූපාවචර අරූපාවචර අයට මානසන්නේදී පහළ වෙන්නේ නැහැ සතර අරූප තලයන් මොනවද සතර අරූප තලයන් කියන්නේ සතර අරූපතලයෙන් චුත වෙලා කාමසුගතියේ උපදින සත්වයෝ තිහේතුක ප්‍රතිසන්දියක්මයි ලබන්නේ කොහොමත්ම දිහේතුක ප්‍රතිසන්දියක් ලබන්නේ නැහැ මේ ආකාසානංචායතන විඤ්ඤාණංචායතන අකිඤ්චඤ්ඤායතනේව සංඥානාසඤ්ඤායතන වලින් චුත වෙලා ඒ අය කාම සුගතියේ උප්පත්තිය ලබද්දී ඒ අය කිසිසේත්ම දිහේතුක හෝ තිහේතුක වෙන්නේ අර අය උපදින්නේ සතර අපායේ ඒ අය උපදින්නේ කාම සුගතිවල උපදිනවා නම් එතකොට තිහේතුක ප්‍රතිසන්දියක්මයි ලබන්නේ රූපාවචර භූමි 16න් චුත වෙලා කාමසුගතියේ උපදින සත්වයන්ට තිහේතුක හෝ දිහේතුක හෝ ප්‍රතිසන්දියක් ලැබෙන්න අහේතුක ප්‍රතිසන්දියක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම කාම භූමි 7න් චුත වන පුතග්ජන සත්වයන්ට ලෝභ ජවං හෝ දෝෂ ජවං හෝ මෝහ ජවං හෝ මහා කුසල ජවං හෝ කර්මා රූප පහළ වෙනවා කාම භූමි කාම සුගති භූමි හතින් චුතවන පෘථග්ජනයින්ට ඒ කියන්නේ අපිට වඩා ගොඩක් බලවත් කියලා ඔය ඉන්න දෙවිවරු ඉන්නේ දෙවි කෙනෙක් කියලා ඔබ උපන්නත් ඔබ දිව්‍ය ලෝකයෙන් පස්සේ චුත වෙනකොට ඔබට ලෝභ ජවං හෝ දෝෂ ජවං හෝ මෝහ ජවං හෝ මහා කුසල ජවං හරි කර්මාන රූපව ලැබෙනවා ඒ කියන්නේ දිවි කෙනෙක්ට කෙලින්ම අපායට යන්න පුළුවන් මිනිස්සෙක්ටත් කෙලින්ම අපායට යන්න පුළුවන් කියන එක රූපාවචර අරූපාවචර භවවල උප්පත්ති ලැබන තිහේතුක පෘථග්ජනයන්ට ඒ වගේම සෝහන් සකදාගාමි අනාගාමි කියන මේ පරස්ත තුන් දෙනාට මානසන්න කාලයේදී මහා කුසල චවනයම්ම තමයි පහළ වෙන්නේ මානසන්නේදී බොහෝ ලෝභ චවන් ඇති වුණොත් ඊළඟ භවයේ පේත ලෝකයේ උප්පත්ති ලැබනවා දූතරුවන්ට තදබල විදියට ඇලීම සංදිති මිල මුදල් වලට ඇලීම ඒ වගේම ගීතර මේ යාන වාහන වලට ඇලීම අනේ මම මේ ගෙදර හදන්න මේ ඊටම කොච්චර අමාරුවෙන්ද සල්ලි වලට ගත්තේ කොච්චර දුකක් වින්දාද මේ ගෙදර හදන්න මම ප්ලෑන් එක ඇඳපු විදිය හදනකම් බාසුන් හැලලා පිටිපස්ස හිටපු විදිය ඒ බාසුන් හැලයට බැන බැන මේ වැරදි කරනකොට ඒව කඩ කඩ හද හද පෙන්න පෙන්න හරි ගස්ස ගත්ත විදිය මේ කොච්චර අමාරුවෙන්ද මේ බඩු ගත්තේ කොළඹට ගිහිලා සමහර පිටරටින් ඕඩර් කරලා මෙහෙම ගෙන්නවගෙන මෙහෙම ගේ හැදුවේ ඉතින් මං කොහොමද මේකේ දාලා යන්නේ කියලා තද්දපල ලෝභයක් ගියෙත් එක තියාගත්තොත් උපදින්නේ කොයි විදියටද ප්‍රේත ලෝකේ තමයි උප්පත්ති ලබන්නේ ඒ තදබල ලෝභ ජවන් ඇති වුණොත් දූ දරුවන්ට වස්තු මිල මුදල් වලටත් එහෙමම තමයි
සමහර ගෙවල්වල කාටවත් පේන්නේ නැතුව හංගලා තියෙනවා නේ විත්‍යාසයේ පුංචි සිදුරු හැම හාරලා එක එක වටිනා දේවල් එතකොට ඒවටම ඇලීම් වෙලා හිටියොත් ඒ තැන්වලම අරගෙන උපත්ති ලබන්න පුළුවන් ඒ ප්‍රීතියන් ඇති වුණොත් නිච්ඡාම තන්හිකාදී ප්‍රීතියන් උපේතන අයගේ ප්‍රතිසන්දිය උපේක්ඛා සහගත අකුසල විපාක සම්තිර්ණ සිටීම තමයි අපායට ඇද්දත් උපත්ති ලබන්නේ ඥාති ප්‍රීතියන්ව උපදින ප්‍රීතියන්ගේ ප්‍රතිසන්දිය කුසල විපාක උපේක්ඛා සහගත සම්තිර්ණ හිතක් වෙනවා එතකොට ඥාති ප්‍රීතයෙන්ව උප්පත්ති ලැබෙන ප්‍රීතයෙන්ගේ ප්‍රතිසන්දිය කුසල විපාක උපේක්ඛා සහගත සම්තිරණ හිතක් වෙනවා චාතුරු මහරාජිකීට ඇතුළත් තමයි උප්පත්ති ලබන්නේ ඒ පාදත්තුප ජීවි අය මානසන්න මොහොතේ දෝෂ මූලික ජවන් පහල වුණහම ඊළඟ භවයේ අපායේ ප්‍රතිසන්දිය තමයි සිද්ධ වෙන්නේ මෑණ වේලාවේදී දෝෂ මූලය ඒ කියන්නේ දේශේ ඇතුණු කුච්චර පින්කම් කළ කුච්චර ධර්මයේ ඉගෙනගෙන මොනතරම් යහපත් හිටියත් එයා මගපල් ලැබලා නැත්නම් එයාගේ චිත්තසන්තතිය ඇති වෙන්න පුළුවන් අකුසල් සිත් ටික නැත්තටම නැති කරලා නැත්නම් බෝධිපාසක ධර්ම දියුණු කරගෙන ඒ බලයෙන් සහමුලින්ම ඒ සිත් පෙළ නැති කරලා කෙලෙසුන් නැසලා තිබ්බේ නැත්නම් ඒ ධර්මයේ හැටියට මෑණ වේලාවේදී දේශ මූලික ජවම් පහල වුණොත් ඊළඟට ඒ කෙනා අපායේ ප්‍රතිසන්දිය ලබන්න පුළුවන් එහෙම බල සම්පන්න චරිතවලට අතීත වුණා වගේ මානසන්න මොහොතේ මෝහ මූලික ජවන් පහල වුණහම ඊළඟ භවයේ තිරසං අපායේ ප්‍රතිසන්දිය ලබනවා මානසන්න මොහොතේ මෝහ මූලික ජවන් සිත් පහල වුණොත් තිරසං සත්වය වෙනවා තිරසං කිව්වහම තල්මසුන් මුහුදුවස්සේ නානාපකාර ජලජ ජීවීන් වගේම ගොඩබිම්ගත ජීවීන් වගේම ආකාශගත ජීවීන් ආදී ඕනෑම සත්ත්වයෙක් වෙන්න පුළුවන් මිනිස් ශරීරයක් තුල ජීවත් වෙන පණුවන් ආදී තිරසං සත්ත්ව ඕන කෙනෙක් වුණත් වෙන්න පුළුවන් ප්‍රතිසන්දි විපාක විඥාන 19ක් තියෙනවා ඒක කාමාවචර ප්‍රතිසන්දි 10යි මහත්ගත ප්‍රතිසන්දි 9යි මේ ප්‍රතිසන්දි සිත් 19ම ප්‍රතිසන්දි 24ක් ලැබෙනවා එතකොට මේ විදිහට මේ කවුණු තීරුම් ගන්නට ඕන හොඳයි පින්වත්නි අද හිමනම් මම මෙතකින් නතර කරන්න නේද ලබන සතිය ධර්ම සාකච්ඡා වාදී තියමු නේද අපි ධමික මහත්මයා එම ස්වර්ණස වහන්සේ වේගෙන් අධදේශනා කරා මාතෘ තේට්ටු වහන්සේට මේ හොඳයි පින්වත්නි අද දවසේදී ඔයත් අතට දැන් නම් ගොඩක් සතුටුයි නේ එහමයි ස්වර්ණස ඔය පින්වත්තු විශිෂ්ට ගමනක් ආවේ දන්නවද අපි ධර්මයේත් එක්ක ඔබ ත්‍රිපිටකේම අලලා අටුවා ටීකා ටිප්පණි ගැටපද වලට අදාළ ඔක්කොම කවුණුකාන අපූර්වට ඉගෙන ගියාගෙන තියෙනවා කිසිම වෙහෙසක් බරක් නැතුව මේ පාඩම් 65 වෙනකොට ඔබ විශිෂ්ට ගමනක් ඇවිල්ලා තියෙනවා ඉතාම විශිෂ්ට ගමනක් ප්‍රබල ගමනක් දැන් ඔය ඇත්තන්ට මොන දහම් පදේ ඇහුණත් අපූර්වට තීරෙනවා ඇති වහා හොඳයි පින්වත්නි එහෙමනම් මෙතේ කියලා රැස් කරගත්ත පුණ්‍ය කුසල සම්භාරය ඔබ නම් මියගේ නෑදෑයන්ට අනුමෝදන් වේවා කියලා ඥාතීන් පින් අනුමෝදන් කරන්නේ ධම්මේ ඥාතීනම් හෝතු ධම්මේ ඥාතීනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං වූ ඥාතීනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං වූ ඥාතීනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ දෙවියන්ට මේ පින් අනුමෝදන් කරන්න ආකාසත්තාච ආකාශට්ටාජ බුම්මට්ටා දේවානාග මහිද්దిక පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශාසනං චිරන් රක්ඛන්තු සම්බුද්ධ දේශනං චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශ්‍රාවකයන් නිවනම අරමුණු කරන ඉදන් මේ පුඤ්ඤං ඉදන් මේ පුඤ්ඤං ආසවක්ඛයා වහන් හූතු ආසවක්ඛයා වහන් හූතු නිවන් අවබෝධ වීම පිණිසම නිවන් අවබෝධ වීම පිණිසම හේතු වේවා හේතු වේවා මේ කුසලයේ බලයෙන් මේ කුසලයේ බලයෙන් නිවන් දකිනාතුරුම නිවන් දකිනාතුරුම පස්පව් දස අකුසල් කරන පස්පව් දස අකුසල් කරන බාලයින් ගීත බාලින්ගේද අසත් පුරිසින්ගේද
අසත් පුරුෂයන්ගේද පාප මිත්‍රයින්ගේද පාප මිත්‍රයන්ගේද ආශ්‍රය නොලැබීවා ආශ්‍රය නොලැබීවා දානාදී දානාදී පින්කම් කරන පින්කම් කරන සීලාදී සීලාදී අනන්ත ගුණ පුරන අනන්ත ගුණ පුරන විදර්ශනාදී විදර්ශනාදී භාවනා වඩන භාවනා වඩන සත්පුරුෂයන්ගේද සත්පුරුෂයන්ගේද කල්යාණ මිත්‍රයන්ගේද කල්‍යාණ මිත්‍රයන්ගේද බුද්දාදී බුද්දාදී ආර්ය මහෝත්තමයන්ගේද ආර්ය මහෝත්තමයන්ගේද ආශ්‍රයම ලැබීවා ආශ්‍රයම ලැබීවා හොඳයි පින්වත්නි ලැබෙන සතියේ ඔය ඇත්තන්ට රූප පරමාර්ථය උගන්වන්න ආරම්භ කරන්න මේ බලාපොරොත්තු වෙන්නේ නමුත් ඔය පින්වතුන්ට පරණ පාඩම් ඔක්කොම මතක් කරගන්න ඕන නම් අපිට ලැබෙන සතියේ වෙනුවෙන් වෙන් කරගන්න පුළුවන් පරණ පාඩම් ඔක්කොම සියල්ල මතක් කරගන්න ඕන නැත්නම් කෙලින්ම රූප පරමාර්ථයට යොමු වෙන්න පුළුවන් යෝජනා මොනවද අවස්ථා සෝනස් මායතන මුලින් යෝජනාව හොඳයි කියලා සෝනස් අපට මතක් කිරීමක් ඒ කියන්නේ රිවිෂන් පන්තිය පවත්වන එක වඩා සුදුසු වෙයි කියලා එහෙනම් රිවිෂන් එකට සූදානම් වෙන්න හොඳයි පින්වත්නි එහෙමනම් ලැබෙන සතිය ඔබේ පුනරීක්ෂණ පාඩමයි මෙතෙක් කියලා උතුම් පින්කම් සිද්ධ කරගත්ත පින්වන්ත ඔබට අපේ පින්වන්ත අපරැක්කේ පඤ්ඤාසාර පින්වත් පොඩි හාමුදුරුවෝ ඇතු කාර්ය මණ්ඩලයේ සියලු පින්වත්න් වහන්සේලාට ධම්මිකමගේ මහත්මා සාන්ති ධම්මිකේ මහත්මිය විදායකත්තේ දරුවෝ ඒ දූ දරු පින්වතුනට ඒ වාගේම ජයලා මැතුම් මැත්නි දූ දරුවන්ට ඒ වාගේ විවිධ රටවල සිට ඔබේ පුණ්‍යවන්ත මහත්ම මහත්මිය සැමට නිදුක් නිරෝගී දීර්ඝායස ලැබීවා අභිවාදන සීදී ශ්‍රී නිච්ඡං වද්දා පචායිනෝ චත්තාරූ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන් නෝ සුකම් බලං ආයුරාරෝග්‍ය සම්පත්‍ති සග්ග සම්පත්‍ති මේවච අතෝ නිබ්බාන සම්පත්‍ති ඉමිනාති සමිච්ඡතු සාදු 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 ඔබ සියලු දෙනාම ස්වාමීන් වහන්සේලා වන්දනා කරමු අපරස්කරගත් අවසීල කුසල ස්වාමීන් වහන්සේලාට අනුමෝදන් කර සිටිමු ඒ වගේම ස්වාමීන් වහන්සේලා රස්කරගත් අවසීල කුසල අපත් අනුමෝදන් වෙමු අප අතින් මහා සංඝරත්නයට මොනෑම අවතක් සිදු වුණා නම් මහා සංඝරත්නය කමා කරවා ගනිමු. ඕකාස වන්දාමි බන්තේ මයා කතම් පුඤ්ඤං සාමිනා අනුමෝදතබ්බං. සාමිනා කතම් පුඤ්ඤං මයිහං දාතබ්බං. සාදු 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 අනුමෝදාමි. ඕකාස ద్వාරත්තේන කතං සබ්බං අච්ඡයං කමතමේ බන්තේ. ඕකාස කමාමි බන්තේ. ဒုတိယံපි ඕකාස කමාමි බන්තේ තတိယံපි ඕකාස කමාමි බන්තේ සාදු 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 සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙත්තං අනුත්තරං දුල්ලවේන මයාලත්තං පස්සිතුම් අන්තිතුම් වරං සාරිපුත්තාදිතේ රාමං ආගතං ප්‍රතිපාටියා සත්තා සීල දයාවාසං බුද්ධ පුත්තං නමාමහං තිරුවන් සරණදී කස්තපීවා සාදු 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 දමිතු මහත්මයා